අපි හැමෝම පින් කරලා මෙතනට ආපු මිනිස්සු නෙමෙයි. අනන්ත සසරේ එන ගමනේදී අනන්ත අප්‍රමාණ පව් කරපු මිනිස්සු අපි ඔක්කොම. මනුස්ස ලෝකෙක උපදින මනුස්සයෙක් කියලා භාග්‍යවතුන් වහන්සේ දේශනා කරන්නේ මේ මනුස්ස ලෝකේ උපදින මනුස්සයා කන්න සුක්කං කන්න සුක්ක විපාකං කියලා. මනුස්ස ලෝකය කියලා කියන්නේ කළු සුදු කර්ම කර කර කළු සුදු විපාක රැස් කරන තැනක් කියලා. ඒ වගේම කළු සුදු විපාක භුක්ති විඳින තැනක් කියලා. ඒක නිසා තමයි අපිට කළු සුදු විපාක ලැබෙන්නේ. දිව්‍ය ලෝකය කියලා කියන්නේ සුක්ඛං සුක්ඛ විපාකං. සතර අපාය කියලා කියන්නේ කන්නං කන්න විපාක. සතර අපායේ කළු විපාක විතරමයි තියෙන්නේ. දිව්‍ය ලෝකේ සුදු විපාක තියෙන්නේ. නමුත් මනුස්ස ලෝකේ කන්න සුක්ඛං කන්න සුක්ඛ විපාක. මනුස්ස ලෝකේ උපදින හැම කෙනෙක්ගේම අතින් පව් පින් සිද්ධ වෙනවා. පව් පින් විපාක රැස් කරනවා. ඒ විපාක භුක්ති විඳිනවා. ඒක තමයි ක්‍රමය. ලොවුතුරා බුද්ධ රාජ්‍යයට පත් වුණේ මුළු සසර පුරාම පින් කරපු කෙනෙක් නෙමෙයි. ඔබ අහලා ඇති භාග්‍යවතුන් වහන්සේට සුවන වෙන කොන්ද කැක්කුමක් තිබුණා. සුවන වෙන ඔළුව කැක්කුමක් තිබුණා කියලා. මල් ඔපර සටන් කරන කාලෙක මනුස්සයෙක්ගේ කොන්ද කැඩුවා. තමන්ගේ කුඩම්ම තමන්ට වඩා මල්ලිට ආදරේ කියලා මල්ලිව ගලක් පල්ලට තල්ලු කරලා මැරලා දැම්මා. මේ බොහෝම ඈත කාලේ බුද්ධ කාරක ධර්ම පුරන්නත් කලින්. ඒ වගේම ඔබ අහලා ඇති භාග්‍යවතුන් වහන්සේ බෝධිසත්ව අවදියේ තිරිසන් යෝනියේ ඉපදිලා හිටියා කියලා. විවිධාකාර තිරිසන් යෝනි වල ඉපදිලා හිටියා. මොනරෙක් වෙලා හිටියා කියලා, සිංහෙක් වෙලා හිටියා කියලා, අස්සෙක් වෙලා හිටියා කියලා ආදි වශයෙන්. තිරිසන් යෝනියට යන්නේ පින්වතුනි පව් කළාම. ඒක බෝධිසත්වයන් වහන්සේ හෝ වේවා කවුරු වුණත්. තිරිසන් යෝනියේ උපදින තිරිසන් යෝනිය කියලා කියන්නේ සතර අපාය. සතර අපායෙන් එකක්. නරකයේ තිරිසන් යෝනිය, ප්‍රේත නිකාය, අසුර නිකාය කියලා හතරක් තියෙනවා. ඒකට තමයි සතර අපාය කියලා කියන්නේ. පව් කළාම යන්නේ. එහෙනම් පින්වතුනි පාපයක් වුණොත් මේ කොයිතරම් උතුම් මනුස්සයෙක් වුණත් තමන්ගේ අතින් පාපයක් සිද්ධ වුණා නම් අන්න ඒ පාපය පනිසන් දුන්නොත් සතර අපා සංඛ්‍යාත වෙන්න පුළුවන්. නියත වශයෙන්ම වෙනවා කියලා එකක් නෑ. නියත වශයෙන්ම අපාගාමී වෙන්න තියෙන පාප කර්ම පහයි. නැත්නම් හයයි. ඔය හයක් දාන්න. ප්‍රසිද්ධයි පංචානන්තරේ පාප කර්ම කියන එක. නමුත් තවත් එකක් භාග්‍යවතුන් වහන්සේ දේශනා කළා තියෙනවා. භාග්‍යවතුන් වහන්සේගේ ලේ සෙලවීම, රහතන් වහන්සේ මැරීම, සංඝ භේදය, අම්මා මැරීම, තාත්තා මැරීම. ඔය කරුණු පහ ඔබ අහලා ඇති. ඒ වගේම තව එකක් තියෙනවා පින්වතුනි, නියත මිථ්‍යා දෘෂ්ටිය කියලා. ඔන්න ඔය කරුණු හයක් සමාදන් වෙලා හෝ කෙරිලා තිබුණා නම් අන්න ඒ කෙනා නියත වශයෙන්ම අපාගාමී වෙනවා. ඒක ආයි අහන්න දෙයක් නෑ. ඒ හැරෙන්න පින්වතුනි, කොයිතරම් දේවල් මොනතරම් දේවල් ජීවිතේ වෙලා තිබුණත් මෙතනින් ගොඩ යන්න පුළුවන්. ඒක කරන්න තමයි භාග්‍යවතුන් වහන්සේ අපිට මේ මාර්ග ප්‍රතිපදාව දේශනා කරලා තියෙන්නේ. ඔබ හොඳටම දන්නවා පින්වතුනි. අඟුලිමාල වගේ පිරිස් හිටියා භාග්‍යවතුන් වහන්සේගේ ශාසනයේ. පවක් වුණා නම්